අපි කවුල් නෙක් දාලා බ්ලවුස් එකක් මහන හැටි මම බොහෝ දෙනෙක් ඉල්ලීම් කරලා දෙන්න කරන්න කියලා. ඉතින් ඔයාලගේ ඉල්ලීම් තමයි මම ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒත් එක මගෙන් අහලා තිබුණ බොහෝ දෙනෙක් කොහොමද මේ ගවුම් වලට රෙදි තෝරගන්නේ කියලා. ඉතින් රෙදි කඩවල් වල හැම එකකම තියෙනවා ගවුම් වලට ගන්න සුදුසු රෙදි. ඉතින් ගොල්ලන්ගෙන් අහලා දැනගෙන ගන්න පුළුවන් තමන්ට වෙන පිළිවෙලක්. නොයෙක් මාධ්‍යමීය රෙදි වර්ග තියෙනවා. ඉතින් තෝරලා බලලා ඒක ගන්න පහසුයි. ඒ කඩේ සේවකයෙක්ගෙන් යවම හොඳ මැටීරියල් එකක් තෝරලා දෙන්න. ඉතින් අද බලමු අපි පාඩම කොහොමද කරන්න කියලා. මේකෙදි විශේෂත්වයක් තියෙනවා. මොකද මම මිමි ගත්තේ නැහැ. මම මිමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕන කෙනෙකුට මේක මහන්න පහසු විදියට තමයි මම ගොඩක් අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් බලමු අපි අද කොහොමද මේක කරගන්නේ කියලා. බලමු අපි මේ කවුල් එක මහගන්නේ කොහොමද කියලා. මම මෙතනදී මිමි මුකුත් ගන්නෑ. මේ අපේ ඔයාට ඇති ටී-ෂර්ට් එකක් ගන්න. සාමාන්‍ය ටී-ෂර්ට් රෙද්දකින් තමයි මම මේක මහන්නේ. ඇදෙන ගතිය තියෙන රෙද්දක් ගන්න. මෙතන තියෙනවා 60 පළල රෙදි මීටර එකමාරක්. මේකේ අත් දෙක දිගට දාන්නත් පුළුවන්. කැමති අත්මෝස්තරයක් දාගන්න පුළුවන්. බලමු අපි මේක කොහොමද කරගන්නේ කියලා. මේක බ්ලවුස් එක හදද්දී අපි මෙන්න මේ අත ඇතුළට දාලා මේ විදිහට අල්පරිත ගහගන්න. එතකොට මේ කන පිට පැත්ත තමයි ටී-ෂර්ට් එකේ තියෙන්නේ. ඊට පස්සේ අපි මේක මේ ආකාරයට දෙකට නවා ගන්න. ඊට පස්සේ අපි මේකේ දැන් සාමාන්‍යයෙන් ඔයාලට පේනවා මේ ටී-ෂර්ට් එකේ ඉන පුංචි වෙන තැනක් තියෙනවා මේ හරිය. ඒ හරියට ටේලරින් චෝක් කෑල්ලකින් හරි ඉනිස්වල් පෙන් එකකින් හරි රේඛාවක් අඳ ගන්න මේ විදිහට. අපි මෙතනටත් අල්පිරිති වලින් හදවමු මේක. ඊට පස්සේ බලමු අපි මම ඉස්සෙල්ලාම යන්නේ මේකේ පිටිපස්ස පළුව කපා ගන්න. ඊට පස්සේ අපේ බ්ලවුස් එක කපන රෙද්ද මේ විදිහට දෙකට නමාගෙන අපි මේ අල්පිරිති ගහලා හදාගත්ත පිටිපස්ස පළුව තමයි ගන්න යන්නේ. මේ විදිහට තියාගන්න. මේ විදිහට තියලා ඊගාන්ට අපි කපාගෙන යන්නේ. එතකොට මේකට යටට අඟල් දෙකක් විතර මෙහෙම වාසි තියලා තමයි කපා ගන්න ඕන. මෙතනට අඟල් භාගයක වගේ මෙහෙම වාසි තියලා කපා ගන්න. මෙහෙම පහළට ඔයාට ගවුමක් විදිහටත් මේක හදා ගන්න පුළුවන්. මේ පැටර්න් එක ගවුමකටත් දාන්න පුළුවන්. කර චුට්ටක් මම උඩට අඟලක් වගේ තියලා පොඩ්ඩක් මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ අපි මේක අයින් කරලා බලුවාම මෙන්න මේ විදිහට තමයි අපේ පිටිපස්ස කොටස තියෙන්නේ. මේකෙන් තමයි අපි අපේ බ්ලවුස් එකේ ඉදිරිපස කොටස ගන්න හැටි බලමු. ඊට ඉස්සෙල්ලා අපි මේකේ කරට ෆේසින් කුත් කපලා අයින් කරමු. අපි මේක ෆියුසින් එක මම මේ ගැන පැහැදිලි කරලා තියෙනවා. මේක මෙහෙම තියන්න. මෙහෙම තියලා ඊට පස්සේ අපි මේක අඟල් එකමාරකට වගේ 1/3 කාලට ගත්තත් කමක් නැහැ. එකයි තුන් කාලට මම ලකුණු කරන්නේ. කපා ගන්න. ඊට පස්සේ අපේ මේ බ්ලවුස් එක කපාගත්ත රෙදි කොටසිනුත් මේ වගේ කොටසක් කපලා අයන් කරලා තමයි මේකට අල්ලා ගන්න ඕනේ. බලමු අපි මේක රෙද්ද මම දෙකට නවලා තියෙන්නේ. සාමාන්‍යයෙන් පිටිපස්ස පළුවට වඩා ටිකක් වැඩිපුර පළල රෙද්ද දෙකට නවා ගන්න. උඩ ඉඳන් අඟල් 12ක් හරි 15ක් හරි ඔයාට
මේ කවුල් එක වැඩිපුර කවුල් හැඩ එන්න ඕන නම් ටිකක් වැඩිපුර ලකුණු කරන්න. මෙතන ඉඳන් පහළට මම 13ක් වගේ ලකුණු කරා. ලකුණු කරලා ඊට පස්සේ අපි කපාගත්ත පිටිපස්ස පළුව එතන ඉඳන් පහළට තමයි මෙහෙම තියාගන්න ඕනේ. එතකොට දැන් මේක මම බලන්න උරිස්ස කෙලින් තමයි මම මේක මේ උස වැඩිපුර හරිය මේ පැත්තට අරන් තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ මේ ඉන පුංචි වෙන තැන තමයි මෙතන මම මේ පැත්තට අල්පෙන්තක් ගහලා තියෙන. ඊට පස්සේ අපි මේක මේ විදිහට අඳින්න. ඇඳලා මෙතන පොඩි මාක් එකක් දාන්න. දාලා ඉවරලා අපි මේක මේ බ්ලවුස් එක මෙහෙම මෙන්න මේ විදිහට හැඩ කරගන්න. මට පේන්නේ නැති මෙන්න මේ විදිහට. එතකොට අල්පිනිත්ත ගහපු තැන තමයි මගේ මෙන්න මෙතන තියෙන්නේ ඉන පුංචි වෙන තැන කියලා. මම අල්පිනිත්ත ගහපු තැන තමයි මේ කළු පාටින් මාක් කරේ. එතෙන්ට මෙහෙම තියලා මේක ඔයාලට කැමති ප්‍රමාණයක් මෙහෙම හැඩ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ කොටස උරිස්ස හරිය මේ විදිහට ඇඳ ගන්න එකක් කිහිලි කට මෙන්න මෙතනට. ඊට පස්සේ අපි මේක කපා ගමු. ඊපස්සේ අපි අඳගත්ත රේඛාව දිගේ මෙතන මේ දිගේ කපන්න. අපිට පුළුවන් මේ කෙලින් ඉහළට එක කපා ගන්න මෙහෙම තියලා මෙහෙම කෙලින් ගන්නත් පුළුවන්. නැත්නම් මෙහෙම ඇල කරලා ගත්තත් කමක් නැහැ. අපි මේක ඉදිරිපස කෙහෙලි කඩ නිසා තව පොඩ්ඩක් මේක මෙන්න මේ විදිහට කපා ගන්න. මෙතන මම කට් මාක් එකක් දානවා උරිස්සේ පළල මේ හරිය. අත් දෙක කපා ගන්න හැටි බලමු. මම මේකේ මගේ අතේ උස මම දාලා තියෙනවා. ඔයාලට කැමති උසක් ගන්න පුළුවන්. 19ක් මම අරන් තියෙන මහම් මාසිත් එක්ක 19මාරක් වගේ. මම මේක දෙකට නවලා තියෙන රෙද්ද. ඊට පස්සේ නැවත මේක මේ පැත්තට දෙකට නමන්න. දෙකට නමලා අත් කොටස් දෙකම අපි මෙන්න මේකේ දුර මැන ගන්න 8යි. එතකොට ඒ 8 දෙකට බෙදලා මේ නැම්මේ ඉඳන් පහට ලකුණු කරන්න 4යි. ඊට පස්සේ මේ විදිහට රේඛාවක් අඳින්න. පැහැදිලිවම දෙද මන්ද? රේඛාවක් අඳින්න මෙතන පහට 4ක් ලකුණු කරේ මම. ඒක පැහැදිලිවම දෙහිඳ මම වෙන පෑනකින් අඳිනවා. ලකුණු කරන්න. මේ නැම්ම මුදුනේ ඉඳන් මෙතන ඉඳන් ලකුණු කරන්න. මේ පැත්තට මෙන්න මෙහෙම මේ හරස් ගහපු හරස් රේඛාවට මේක 8ක් එන්න ලකුණු කරන්න. ඊට පස්සේ මේක අපි උස ලකුණු කරපු තැනට මම සාමාන්‍යයෙන් මේ අත සාමාන්‍ය හැඩේ දීලා මේක මෙන්න මේ විදිහට හදන්න අත. ඊට පස්සේ මම මේක ඇදෙන නිසා අපිට අත් කට වටමින් මෙහෙම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයාලට ගන්න අවශ්‍ය නම් ඒක අරගෙන ඇඳගත්තත් කමන්නේ. මම මේක සාමාන්‍ය මේ විදිහට ඇඳලා මෙතනින් පොඩි හැඩයක් දීලා මේක මෙන්න මෙහෙට හදිනවා. ඊට පස්සේ අපි කපමු.
ඉස්සරහට අඟල් භාගයට මම වස් තියලා මේ අතෙන් භාගයක් වගේ එන්න මේවා කරලා මේක හැඩතරා මේ විදිහට පස්සේ පොඩි හැඩයක් තියලා මේක විදිහට කපා ගන්න. එතකොට අපේ අත් දෙක තමයි මෙන්න ෆේසින් එක පේපර් ස්ට්‍රිප් එක තියලා අයන් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මේක ඔලොක් කරලා ඊට පස්සේ දැන් මම මේක ෆේසි මාල්ලගෙන යන්නේ. මේ හැට්ටේ හොඳ පැත්ත මේක ෆේසි මේ හොඳ පැත්ත මෙහෙම තියලා අපි මහන්න. ෆුට් සයිස් හිටින්න මහන්න. මේක අතර දාලා හොඳ පැත්තෙන් ගහුවත් කමන්නේ. අවුට්ලයින් එකක් ගහන්න. අවුට්ලයින් එක ගහනකොට මහුම් වාසිය යන්න ඕනේ ෆේසියල් එක පැත්තට. හොඳ පැත්ත හැරුවම මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපි මේක පිටිපස්ස පළුවට ඉදිරිපස්ස පළුව කොටන සම්බන්ධ කරලා මහන හැටි බලමු. අපි දැන් මේක නමා ගත්තට පස්සේ මේක නැම්ම පැත්තට තමයි අපි ප්ලීට් මෙහෙම තියාගන්න ඕනේ. උරිසි පල්ලට එනකම් ප්ලීට් තියාගත්තා නම් හරියි. ප්ලීට් තියාගන්න. ඊට පස්සේ ඉක්මනට ගහලා ඊට පස්සේ මේ විදිහටම අනිත් පැත්ත මේකෙන් ප්ලීට් තියාගන්න. මම ඔයාලට පෙන්වන්න ඕන නිසා මේක මහුමක් ගහලා තියෙන මේ උරිස්ස පල්ලට තමයි උඩ ටික ප්ලීට් තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක මහද්දී මෙතන ඉඳන් මේක පොඩ්ඩක් මේ හරිය ටිකක් ඉහළට යන තමයි මහන්නේ. බලමු අපි ඒක මුට්ටු කරලා. ඊපස්සේ අපි මේ පිටිපස්සේ උරිස්ස ඉස්සරහා උරිස්සට තියලා මේක දැන් ප්ලීට් කරපු තැන මෙහෙම තියලා උරිස් දෙක මුට්ටු කරගන්න. අඟල් භාගයක් මම මහුම් වාසිය තියලා තියෙන උරිස්සට ඒ අඟල් භාගේ තමයි අපි කියලා බලන්න මේක චුට්ටක් මේ ප්ලීට් තියන පටන් ගත්ත තැන කියන කරල් පැත්ත පොඩ්ඩක් උඩට හිටින්න තමයි මම මේක මහන්නේ. අරට පෙනේ බැලුවොත් මේ මෙතන පොඩ්ඩක් ඉස්සෙන් තමයි මේක මම මහන්නේ. ඊට පස්සේ මේ වැඩි හරිය මේ ටික ඕලොක් කරන්න. අනිත් පැත්තේ උරිස්සත් ඒ විදිහම තමයි මුට්ටු කරගන්න ඕනේ. මේ වැඩි හරිය ඕලොක් කරලා හරිය දැන් මේක ඇදෙන රෙද්දක් නිසා නූල් යන්නේ නැහැ. මෙහෙම කැපුවත් කමන්නේ නැත්නම් සික්සැක් හරිය ඕලොක් කරන්න පුළුවන් මේ විදිහට. මෙතනත් එහෙමයි මේ වැඩි හරිය අපි අඟල් භාගයක හොමස කියලා හරිය කපලා දාන්න. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහටයි තියෙන්නේ අපේ උරිස් එක මුට්ටු කරාට පස්සේ මේ විදිහට බලමු අපි මේකට අත මහලා මහන්නේ කොහොමද කියලා. මේක මම අතේ වාටියක් මහලා නැහැ. මම මේක කෝඩ් කරලා තියෙන්නේ. දැන් මේ විදිහට රැලි හිටින්න ඕන නම් ඔයාලට මේක කෝඩ් කර ඇද්දලා කෝඩ් කරන්න පුළුවන්. නැත්නම් මහුවට පස්සේ මේක මෙන්න මේ විදිහට ඇද්දාම මේ විදිහට ලස්සනට හිටිනවා. මේ විදිහට පොඩ්ඩක් අදින්න. මේ විදිහට තමයි මම මේක තියෙන්නේ. ඊට පස්සේ මේක අපිට තියෙන්නේ අත කන කොටසට සම්බන්ධ කරලා මහ ගන්න. ඊට පස්සේ අපි මහගත්ත මේ උරිස්සට හොඳ පැත්තෙන් අවුට්ලයින් එකක් ගහන්න ෆුට් එකේ සයිස් එකට.
දෙපැත්තම මේ විදිහට මහ ගන්න. අපි මේකේ මම අවුට්ලයින් එක ගවුවට පස්සේ මේ විදිහට තියෙන. ඊට පස්සේ අපිට තියෙන්නේ අත් දෙක මහ ගන්න. මෙතනට අපි දැන් දන්නවා මේ අත් මුට්ටු කරන හැටි කොහොමද කියලා. ඒ විදිහට අත් දෙක කෙහිලි කටේන් මහගෙන යන්න පුළුවන්. කෙලවරේ ඉඳන් හොඳ පැති දෙක ඇතුළට තියලා අත් දෙක සම්බන්ධ කරලා මහගෙන යන්න. අඟල් භාගයකට තමයි මම හොම්මාසේ තියලා තියෙන්නේ. අත අපි අත් දෙක මුට්ටු කරගත්තා. ඊට පස්සේ අංශය සම්බන්ධ කරලා මහගමු තියලා මේකටම ගන්න. මේකෙත් මම අඟල් භාගයක් මම වාසි තියලා තියෙන්නේ. මේ විදිහටම අනිත් පැත්තේ අංශෙ මහ ගන්න. ඊපස්සේ අපි මේ බ්ලවුස් එකේ වාටිය මහ ගන්න තියෙන්නේ. ඉතින් මම මේ අත් දෙකේ මේ කෝඩ් කරලා තියෙන නිසා මම හිතුවා මේ යට වාටියටත් මේ විදිහටම කෝඩ් එක දාන්න කියලා හිතුවේ. ඒ නැත්නම් ඔයාලට පුළුවන් මේක මේ විදිහට චූටි වාටියක් දාලා මහ ගන්නත් පුළුවන් මේ විදිහට. මම මේක වාටිය බ්ලවුස් එකේ වාටිය කෝඩ් කරලා තියෙන්නේ. දැන් අපි මේක මහලා ඉවරයි. බලමු අපි මේක ඩමියට දාලා කොහොම විදිහටද තියෙන්නේ කියලා. ඉතින් අද මම කියලා දුන්න පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න පාඩම ෂෙයා කරන්න. ඉතින් මෙවැනි පාඩමකින් අපි නැවත හමු වෙමු. ආයිබෝවන්.